සාදරයෙන් පිළිගන්නවා අපේ PC Genius YouTube channel එකට. අද අපි කරන්නේ 4K video editing වලට PC build එකක්. මේ build එක විශේෂ build එකක්. මේ build එක කරන්නේ ඔයාලා පහුගිය දවස්වල YouTube එකේ ආසාවෙන් බලපු DJ JNK සහ ශාන් පුතාගේ බොන්න ඕන music video එක කරපු හසින්දු ඩිසිල්වා මල්ලිට. අපි බලමු මේ PC එකට අපි මොනවද තෝරගෙන තියෙන components. අපි CPU එක විදිහට මෙතනදි තෝරගන්නේ Ryzen 7 series එකේ 3700X කියන CPU එක. මේක core 8ක් thread 16ක් තියෙන CPU එකක්. හොඳ workload එකක් අදින්න පුළුවන් CPU එකක් මේක. දාගෙන මගේ සයිකල් බල්ල පැන්නේ පෙන්නි තමයි වින්කලේ ආටි දාගෙන තත්ත කාගෙන තමයි try කළේ බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ අපි තමයි හොඳටම කළා තියෙන්නේ. අපි මෙතනදී motherboard එක විදිහට තෝරගන්නේ Asus TUF Gaming B450M Pro 2 කියන motherboard එක. මේක B450 series එකේ Pro 2 කියන්නේ අලුතෙන් ආපු series එකක්. චබිලුකේ අතර බැලුවම කට්ටු ගොඩ බොම්බන් උඩින් යන්නේ දාගෙන වගේ ටටු යන්නන් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොට්ටු හේතො මෙතුරු සුළඟ ළඟට වල්ලාව මූරිය බෑගුණ ගම්ම තමයි එළියට ගන්නේ කලාව ටට්ටරේ අදින්න ඇකඳු යන්නේ තැනි තලාව තනකොළ මැෂින් එකෙන් කපන්නේ බලන්දු කලාව මිස් කරගන්න එපා බන් සද්දේ අහපන් පපරේ අන්නට වල ගන්නේ කෙල්ල කොල්ල ගමේ නගරේ එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ මල්ලි පිංගඩ ගත්තොත් තමයි එතර වෙන්නේ කතා මම පදමට දාගෙන දෙක පාඩිය මඩු මැණිකගේ තාත අපි මෙතනදී boot drive එක විදිහට තෝරගන්නේ Samsung 980 NVMe එකක් 256GB වලින්. ඒ ටියුන් කරලා ගනින් ජනා මට ඔන්නේ නැකගේ වල්ලංග පොර වෙන්න අයසල්ල කූසල්ල කන්නේ මම කොර වෙන්න වරදින්න නෙවෙයි යොන කට හරියන්න පරදින්න තොන දවසක කොළ රජ වෙන්න අපි මේ build එකේදී liquid cool එකක් විදියට use කරන්නේ මේ CPU එකේ temperature එක control කරන්න Silverstone 240 liquid cool එකක්. අපි බලමු benchmark වලදී කොහොමද මේ liquid cool එක මේ CPU එකේ heat එක control කරන්න කියලා. හොඳ කොල්ල තියාගන්න හොඳට මතක් අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක් රිටර්න් එක එන්නේ එකට දෙක දෙකේ පැහැදිලි අපේ පාටි නමම පින්න මලේ රෝලින් නවතල දෙන්නේ බවුස් එක හරහට දෝතින් මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන් ලවර් චිල් එක කිරිදට නැතම් බෝරින් කරලා කියවද දන්න ඔබ සුදු මූණ පොඩි උන්න පොඩි මීටරේ වැඩ තාම ඩෙලි සැපතිබ නිබනන ළඟ පාත පදමට ගත්ත නිසා දෙදරින් අඩු තාම ඉන්න පොළොවේ නිසා දකින්න පැරලල් ලංකා බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල්පෙන් තිය බඩ දෙක තමයි උපරිම චිල් කැරට් හතේ මල නෑ අපි ෆුල් මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට තරහ තියන් ඉන්න පයන්න වෙනම දුකට ඉරිසියව ගලවල කරපංග කොනට අනුන්ගේ දේව නිසා උඹ දුක් විඳින්න මොකද අඬ දොඩ දෙක සුදු කොටි දාලා පලස් කොටි දාලා බඩි දාඩේ රිදට කවුද කොල්ලා අපි මෙතනදී RAMs විදියට තෝරගන්නවා Corsair Vengeance 8GB 3200 MHz RAM 8GB RAMs දෙකක් අපි මෙතනදී තෝරගන්නවා 16GB RAMs වලින්. අපි main storages විදියට තෝරගන්නවා WD 2TB hard drive එකක්. අපි දැනට මේක 2TB වලට තෝරගන්නවා. ඊළඟට අපි තව 2TB වගේ hard drive එකක් upgrades වලට යන්න බලාපොරොත්තු වෙනවා. අපි මෙතන මේ PC build එකේදී power supply එක විදියට තෝරගන්නේ Asus TUF Gaming 650W power supply එකක්. අපේ මේ PC එකේ power management වලට අපිට හොඳ power consumption එකක් ගන්න අපි මේ power supply එක තෝරගන්නවා. අපි මෙතනදී කේසින් එක විදියට තෝරගන්නේ Corsair 110R කියන කේසින් එක. හසින්දු කියන්නේ ගොඩක් RGB පැත්තට වැඩිය කැමැත්තක් දක්වන්නේ නැති පුද්ගලයෙක්. ඒකෙන් දෙයා RGB කේසින්ස් වලට වඩා මේ කේසින් එකට ගොඩක් ආස කරා. අපි බලමු කොහොමද මේ කේසින් එකත් එක්ක මේ build එක වෙන්නේ කියලා. දාගෙන මගේ සයිකල් බල්ල පැන්නේ පෙන්නි තමයි වින්කලේ ආටි දාගෙන තත්ත කාගෙන තමයි try කළේ බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ අපි තමයි හොඳටම කළා තියෙන්නේ.
අපේ ලෝකෙට පස්ස ගොඩයි අපි ඒවා මැදි හැදුනේ අතර දන්නේ කිකිලිද බිත්තරේද මුලි හැදුනේ අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ ඇතරගේ බංගුල් කපත්තේ පුකොටද පිටට ලොකු කොටු බලවල බලුවම් බටු කැප්ෂන් එකේ චබිලු ඒ ඇතර බලුවම කටු ගොඩ ගොඩ බොම්බන් උඩින් යන්නේ තාගඩ වගේ ටටු ගන්නන් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොට්ටු හේතොමෙ තුරු සුලංග ළඟට වල්ලාව මූරිය පෑගුණු ගම්ම තමයි එළියට ගන්නේ කලාව ටට්ටරේ අදින්න ඇකඳු යන්නේ තැනි තලාව තනකොළ මැෂින් එකෙන් කපන්නේ බලන්දු කලාව මිස් කරගන්න එපා බන් සද්දේ අහපන් පපරේ අන්නරවල ගන්නේ කෙල්ල කොල්ල ගමේ නගරේ එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ මල්ලි පිංගඩ ගත්තොත් තමයි එතර වෙන්නේ කතරේ පදමට දාගෙන දෙක පාඩිය මඩු මැණිකෙක්ගේ තාතා පත්තරේ අරන් බාඩි වුණා පුටුවෙන් කහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩු වෙනිකට දෙක කිව්වා මම සිංහල නෙමේ කඩුවේ අපි ග්‍රෆික් කාඩ් එක විදියට මෙතනදී තෝරගන්නේ Asus Dual RTX 2060 Evo කියන සීරියස් එක. මේක 4K rendering video editing වලදී ලොකු support එකක් ගන්න පුළුවන් color grading වගේ වැඩවලදී Adobe DaVinci වගේ softwares use කරලා color grading වැඩ කරන්න හොඳ output එකක් ගන්න පුළුවන් graphic card එකක්. අපිට දැනට තියෙන budget එකත් එක්ක යන්න පුළුවන් හොඳම කාඩ් එක විදියට අපි මෙතනදී මේක තෝරගන්නවා. පරදින්න නෙවෙයි යන කට හරියන පරදින තොන දවසක කොළ රජ වෙන්න ජීවිත කෙටි නිසා හින වෙලා ඉන්න ඕන කන්න ඕන බොන්න ඕන අතලක ඉන්න ඕන ඔබ දවසක අම්මා තාත්තා සන්න ඕන මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන අඹරයකඩ උනද වෙන්න ගින්දර මේ පපුවේ තියා කරදර එක පිට අවනන්නේ කඳුළු හලන් හිත හොඳ කොල්ල තියා ගන්න හොඳට මතක් අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක් රිටර්න් එක එන්නේ එකට දෙක දෙකේ පැහැදිලි අපේ පාටින මම පින්න මල මේ බිල්ඩ් එකේදී අපි මොනිටර් එක විදියට තෝරගන්නේ Dell U2419H කියන මොනිටර් එක. මේ මොනිටර් එක තෝරගන්න හේතුව අපි color grading වගේ වැඩවලදී video editing වලදී mainly බලපාන දෙයක් තමයි color grading. True colors හොඳටම තියෙන්න ඕන. ඉතින් ඒ output එක හරියටම ගන්න අපි මෙතනදී Dell U2419H කියන මොනිටර් එකෙන් මෙහෙම monitors දෙකක් use කරනවා. අපි බලමු මේ මොනිටර් එක unbox කරලා කොහොමද මේකේ quality එක කියලා. මතට තරහ තියන් ඉන්න පයන්න වෙනම දුකට ඉරිසියව ගලවල කරපංග කොනට අනුන්ගේ දේව නිසා උඹ දුක් විඳින්න මොකද අඬ දොඩ දෙක සුදු කොටි දාලා සපලස් කොටි දාලා පාඩි දාට ඉරි දඩ කවුද කොල්ලා ආඩි පල්ලගේ කරමාරි ගේකට කොටල් උට ඕනා දී කරනෝ කාඩෝ පියුනා ගෝලා වරදින්නේ අපි ගානෝ ඊයඩි ආඩි අපි යන බිල්ඩ් එක කරගෙන ඉවරයි. අපි බලමු කොහොමද මේකේ ස්ට්‍රෙස් ටෙස්ට් එකක් කරලා ටෙම්පරේචර් එක යන්නේ කොහොමද මේකේ ටෙම්ප් එක කන්ට්‍රෝල් වෙන්නේ කොයි මට්ටමෙන්ද සහ සිනෙබෙන්ච් එකක් දාලා කොහොමද මේකේ ස්පීඩ් එක ඒ ටික බලාගමු. එහෙනම් ඔයාලා දැක්කම අපි මේ බිල්ඩ් එක කරපු විදිය මේ බිල්ඩ් එකට අපි මොනවද පාවිච්චි කරපු components කියලා ඔයාලටත් මේ වගේ ලොකු work station එකකට යන්න ඕන නම් අතේ තියෙන බජට් එකට කොහොමද බිල්ඩ් එකක් කරගන්නේ කියලා විස්තර දැනගන්න අපේ Facebook එකට message එකක් දාන්න අපේ Dude Store Facebook page එකට නැත්නම් PC Genius page එකට එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ළඟදිම හම්බෙමු